සැබෑ භාවනාවට අවතීර්ණ වෙමු. අද අපි සැබෑ භාවනාව කරනවා. නරක භාවයන් අපි තුල තියෙනවා. අපි ඉවත් කරන්න අපි යහපත් භාවයන් ආරෝපණය කරනවා. උපකාර කරගන්නවා. පළවෙනියෙන්ම ඔබ සිත වර්තමාන මේ මොහොතට ගේන්න. අතීතයේ දේවල් හිතන්න අවශ්‍ය නැහැ. අනාගතයේ දේවල් හිතන්න අවශ්‍ය නැහැ. ඔබට හිතෙන්න පුළුවන් මම සමාව දෙන්නේ කොහොමද අතීතයේ මගේ සතුරා මතක් කරගන්නේ නැතුව කියලා. එහෙම අවශ්‍යතාවයක් ඉන්නේ නැහැ. අපි දැන් මේ මොහොතේ අපේ කනගාටුව පළ කරනවා. අපි අතින් කාට හරි දෙයක් වෙලා තියෙනවා නම් අපි කනගාටුව පළ කරලා ඒ සිද්ධිය එතනින් ඉවත් කරනවා. ඔබ විශ්වයට ඔබේ කනගාටුව පළ කරනවා. කනගාටුව වෙනව නෙවෙයි. කනගාටුව පළ කරනවා. අපි භාවමය තත්ත්වයන් ඉවත් කරනවා. ඒ වෙච්ච දේ නැවත වෙන්නේ නැහැ කියන අදිෂ්ඨානයටපත් වෙමි. මෙතෙක් මා අතින් යම් වරදක් සිදු වී තිබුණොත් යම් පුජ්‍යලයකට යම් දෙයකට හෝ සමස්ත විශ්වයට මම එය නැවත නොෙන්නට නොවන්නට අදිෂ්ඨාන කරනවා. මෙතෙන් පටන් මගේ ඒ කනගාටුව අවසానයි. අපි ඒ මාතෘකාව ඔස්සේ මිනිත්තු කීපයක් භාව විශෝධනය කරනවා. ඒ නරක භාවයන්. හොඳයි. දැන් අපි යනවා දෙවැනි අදියරට. ඔබට වැරදි කරපු සියල්ලන්ට ඔබ සමාව දීලා සිතෙන් ඉවත් කරනවා. ඔබේ මනසේ පැත්තක ඇලිලා ඉඳගෙන වින කරපු සතුරන්ට සමාව දීලා එළියෙන් තියන්න. ඒගොල්ලන් අපව යවන්න. සියලු සිදුවීම් වලට සමාව දෙනවා. ඒවත් සිතෙන් එළියෙන් තියන්න. ඉදිරියේදීත් මට කවුරු හරි එවැනි නරක භාවයක් ඇති කළොත් එයත් මම සමාව දීමෙන් නිදහස් කරලා යවනවා. දැන් මගේ සිතේ එවැනි සමාව දෙන්නට කිසිවෙක් නැත. තුන්වෙනි අධීරට අපි එනවා. කෘතඥතා පූර්වක හෘද මනසක් ඇති කර ගැනීම. දිගින් දිගටම මේ කරුණ වල ඔබ යෙදෙනකොට හැකි හැම මොහොතකම විවේකී මොහොතක බස් එකේ යනකොට වාඩි වෙලා ඉන්නකොට ඕනෑම මොහොතක ඔබට මේ අභ්‍යාසයක් විදිහට කරන්න පුළුවන්. ඒක ඉතා වටිනා. මොකද හැම තිස්සෙම සුද්ධ කරගන්න, විසුද්ධි කරගන්න.
සචිත්ත පරියෝදපණං ඒතම් බුද්ධාන ශාසනං. චිත්තේ පිරිසුදු කරගන්න කිව්වේ. චිත්තය කියන්නේ සිත. සිතේ භාවයන් තමයි උන්වහන්සේ පිරිසුදු කරගන්න කිව්වේ. භාවනාව කියන්නේ ඇයි? දැන් අපි තවත් පියවරකට යනවා. කෘතඥතා පූර්වක භාවමය తত্ত্বය ඇති කර ගැනීමෙන් අපිට මෙතෙක් ලැබුණු සියල්ලට අපේ ස්තුතිය පළ කරනවා. සමස්ත විශ්වයටම ස්තුතියි. විශ්වයේ සිටින සියල්ලන්ටත් ස්තුතියි. සියලු ජීවීන්ට ස්තුතියි. අජීවී සියල්ලටත් ස්තුතියි. සංසාරේ පුරාවට අපිට උපකාර නොවූ තැනක් හොයන්න අමාරුයි. එහෙනම් ඒ සමස්තයටම අපේ කෘතඥතාව මේ වෙලාවේ හදවතින් පළ කරනවා. ස්තුතියි. ස්තුති පූර්වක හදවත දිව්‍යත්වයට ඊටාම සමීපයි. අන්‍යාගම් වල අය ඔබ දැකලා ඇති දේවල් පටන් ගන්න දෙයක් ලැබුණාම නොඑක් වෙලාවට දෙවියන්ට ස්තුති වේවා කියන වචනේ අහලා ඇති. අපි සමස්ත විශ්වයට ස්තුති වේවා කියලා ඒ භාවමය தත්ත්වයටයිපත් වෙන්නේ. සමස්ත විශ්වය කියන්නේ දිව්‍යත්වයයි. හොඳයි. දැන් අපි 4 වෙනි පියවරට අවතීර්ණ වෙනවා. සියල්ල කෙරෙහි ප්‍රේමණීය භාවයක් ඇති කර ගැනීම. සමස්ත විශ්වයටම මගේ ප්‍රේමය පැතිරේවා. සමස්ත විශ්වයම ප්‍රේමයෙන් පිරේවා. විශ්වය තුල ජීවත් වන යම් ජීවියෙකුගේ වේදනාව නැති වේවා. රෝග නැති වේවා. යම් දුකක් ඇතොත් ඒ දුක නැති වේවා. ඒ සියල්ලන්ට මම හදවතින් ප්‍රේම කරනවා. මගේ හදවතින් නිකුත් වෙන ඒ ප්‍රේමේ කිරණ ප්‍රේම තරංග විශ්වය පුරාම කම්පණය වෙනවා ඇති. ඒ සියල්ලන් කෙරෙහි ගස්කොළ සතාසී පවා මනුෂ්‍ය අමනුෂ්‍ය සියල්ලන් කෙරෙහි මගේ ආදරය පැතිරේවා. සමස්තයටම මම ආදරය කරමි. ආදරය මගේ ස්වභාවයයි. හොඳයි. දැන් අපි ක්‍රමයෙන් ඇස්සරිමු. අපි ඇස්සරියත් අපේ මේ යහපත් භාවයන් නිරතුරුවම ක්‍රියාත්මක වෙන හදවතක් ඇත්තෙක් වෙන්න. එය ඔබේ ස්වභාවය බාටපත් කරගන්න. එතකොට නිරන්තරයෙන් ස්වභාවිකවම ඔබේ භාවයන් විශෝධනය නොඇති. ඔටෝ ක්ලීනින් සිස්ටම්, සෙල්ෆ් ක්ලීනින් සිස්ටම්. භාවයන් විශෝධනය වෙනවා කියන්නේ, භාවයන් ක්ලීන් වෙනවා කියන්නේ ඔබ නිරෝගී කෙනෙක් බවට පත් වෙනවා කියන එකයි. භාවනාව කියන්නේ භාවයන් විශෝධනය කිරීම, ශෝධනය කිරීම කියලා දැන් ඔබ ඉගෙන ගත්තනේ. එහෙමනම් නිතර දෙවෙලේ ලැබෙන හැම තැනකදීම භාවයන් විශෝධනය කරන්න, ඉගෙන ගන්න පුරුදු වෙන්න. ඒකත් ඔබේ ස්වභාවය බවට පත් කරගන්න. අපේ සාමාන්‍ය සිරිතක් තියෙනවනේ, කොහේ හරි තැනක ටැප් එකක් තිබ්බොත් නිකන් හරි ගිහිල්ලා පොඩ්ඩක් හැරලා අත හොද ගන්න පොඩ්ඩක් තියෙනවා මේක. පහළ ටැප් එකක් තිබ්බොත් නිකන් යන ගමන් හරි කකුලක් අල්ලන පොඩි සිරිතකුත් තියෙනවා නිකන්. අපි පිරිසුදු වෙන්න කැමති. වැවක් එහෙම දැක්කාම නෑවේ නැතත් බාල්දියක් තිබ්බනම් ෂෝටක් ගහගෙන ආවනම් ෂෝක් කියන හැඟීමක් එනවා. ඇයි? අපි සුද්ධ වෙන්න ඇඟ පිරිසුදු කරගන්න කැමතියි. බොහෝ අය ශරීර අභ්‍යන්තරය පිරිසුදු කරගන්නත් කැමතියි. නිතර දෙවිලි ක්ලීන් වෙන්න ඕන නිසායි වැසිකිලි එහෙම කැසිකිලි භාවිතා කරන්නේ. විශෝධනය කරනවා අපි හැමතිස්සෙම. මේ වගේම භාව විශෝධනය ඒ සියල්ලන්ට වැඩි වැදගත්. මොකද ඒ තමයි ඔබේ මෙලෝ පරලෝ දෙකම සකස් කරන්නේ. ඒ නිසා ඔබේ භාවයන් නිතර දෙවේලේ බලමින් ඒ ගැන විදර්ශනයටපත් වෙමින් සෝද්ධ කරගන්න, විශෝධනය කරගන්න කියලා මතක් කරනවා. නිතරම පුළුවන් අර යහපත් භාවයන් නැති කරගන්න.
මම ඒ කරුණු හතරක් ඔබට කිව්වනේ. මේ කරුණු හතරෙන් නිතරම ඔබ විශ්වය සමග ගනුදෙනු කරන්න ඒ ඔබේ මනසේ භාවයන් විශෝධනය කිරීම. ඒ කරුණු හතරෙන්ම ඔබට පේනවා ඇති අපි ඇති කරගන්නේ සාමයත් ප්‍රේමයත් ප්‍රීතියක් විත්තිය. ඔබේ මේ නරක භාවයන් ඉවත් වුණාන් පස්සේ ඔබේ ඉවත් කරන් පස්සේ ඔබට අපූර්ව මානසික තත්ත්වයක් ඇති වෙනවා. සැහැල්ලු සැනසිලිදායක තත්ත්වයක්, ප්‍රීතිමත් තත්ත්වයක්. මේ තුනම අත්වල බැඳගෙනයි තියෙන එකට සාමයත් ප්‍රේමයත් ප්‍රීතියත්. ඒ සඳහා යොදාගත හැකි හොඳම මෙවලම විදිහට අපි මීට කලින්වත් ඔබට කියලා ඇති මෛත්‍රියෙන්, කරුණාවෙන්, මෘදු භාවයෙන්, උපේක්ෂාවෙන් කටයුතු කරන්න කියලා. දැන් ඔබට තේරෙනවද ඒ තුල තිබුණේ මොනවද කියලා? මෛත්‍රිය තුල තිබුණේ කුමක්ද? කරුණාව තුල, මෘදු භාවය තුල තිබුණේ දැන් අපි අභ්‍යාස කරපු කරුණු නෙවෙයිද කියලා හොඳට බලන්න. හොඳයි. ඔබට දැන් මේ ඔස්සේ තව දේවල් කල්පනා කරගන්නත් පුළුවන්. තව දියුණු කරගන්නත් පුළුවන්. අද ඔබ භාවනාව කියන එක හරියට ඉගෙන ගත්තා. භාවනාවේ යෙදෙන්න වෙලාවක් නැහැ. අත හොද ගන්න වෙලාවක් නැහැ වගේ තමයි. අතේ කුණු ගෑවිච්ච ඕනම වෙලාවක ඔබ හොද ගන්න ඕනේ. ඒ වගේ තමයි මේ සිත නිතරම කිලිටුවෙමින් පවතිනවා. ඔබ ඔබේ ස්වභාවයේ බවට කිලිටු නෙවි පැවතීම හදා ගන්නා තක් කවද්ද අරහන්ත භාවයට පත් වෙන තාක්කල්. ඒක නිසා ඔබ එතෙක් නිරතුරුවම මෙය ශෝධනය කළ යුතුයි. සිත නිතරම පිරිසුදු කළ යුතු දෙයක්. හොඳයි, මා විශ්වාස කරනවා ඔබ නිතර දෙවිලේ දැන් අද ඉඳලා මේ මොහොතේ ඉඳලා භාවනාවටපත් වෙයි කියලා. භාවනාව මෙහෙම ඉන්න අභ්‍යාසයක් විතරක් නෙවෙයි. ඒක ගැඹුරුම දේ තමයි භාවයන් විශෝධනය කිරීම.